පන්දු යවන්නම්. දැන් පීඩනයකට ලක් දිව්‍යානවා. රයිට් ආම් රවුන්ඩ් අන්තයෙන් සාධක පන්දු පහරක්. ලකුණු 6යි සමරතුංග. දැන් සුපුරුදු රිද්මයට පැමිණෙන ආකාරය දක්නට ලැබෙන්නේ. දිව්‍යානවා මිලින එවර දැවැන්ත පන්දු පහරක්. අඩි විශ්වාල දෙසින් ලකුණු 6යි. දිලින සමරතුංග කෙමින් කෙමින් දැන් රිද්මයට අවතීර්ණ වෙන ආකාරය දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම වීනස් බොලොඤ්ඤා තරගය සහ පානදුර සුපර් පැෂන් තරගය ඉන්දු පාකිස්තාන තරගයකට සමානයි ශ්‍රී ලංකාවේ සැහැල්ලු පන්දුව තුළ සූදානම් මිලින ප්‍රියර්ෂා ක්‍රියාත්මක කරන්නේ. එවරත් හැඩකාර පන්දු පහරක් මිලින ප්‍රියර්ෂාත් අමිහිරි මතක සටහනක් එක් කරන්නේ මොරොන්තුඩුව ධම්මානන්ද පාසල් ක්‍රීඩා පිටිය තුලදී තිලින සමරතුංග සූදානම් ධම්මික පන්දු යොමු කිරීම සඳහා එවරත් පිටතට ලැබෙන පන්දුව තිලින සමරතුංග දැන් පාලනය කළ නොහැකි මට්ටමක පවතින්නේ පිය තරඟ නරඹන්නනි. දිව්‍යානවා ධම්මික නැවතත් එවරත් සාර්ථක පන්දු පහරක් උඩු කෝණයේ පන්දුව ලොෆ්ට් ඩවුන් ඩ්‍රයිව් පාර ඩීප් මිඩ් දෙසින් ලකුණු 6යි. තිලින සමරතුංග පෞද්ගලිකව ලකුණු 31ක් ලබාගෙන සිටින්නේ. එවරත් දැවැන්ත පන්දු පහරක් සමරතුංග රිකා සද දිනේ සතිය තුළ දැක ගන්න ලැබෙනවා. එවරත් පිටතට ලැබෙන පන්දුව ලකුණු 6යි.